අපි අද R wave එක ගැන කතා කරමු. එතකොට මොකක් හරි abnormal තත්ත්වයක් තිබුණොත් අපි කියවන ECG එක ඒ R wave එකේ මොකක් හරි අසමානතාවයක් හඳුනා ගන්න නම් අපි normal R wave එකක් මොන වගේද කියන එක ගැන අවබෝධයක් තියෙන්න ඕන. එතකොට මෙන්න මේ විදිහේ අපේ heart එක ගත්තාම අපි දන්නවා ventricle තියෙනවා. ඊට පස්සේ atria තියෙනවා. atria සහ ventricle තියෙනවා. මේ right side එකේ බිත්තියට වඩා මෙන්න මේ left side එකේ බිත්තිය මොකද වෙලා තියෙන්නේ අපේ ඝනකමේ වැඩි වෙලා තියෙනවා. මේක සාමාන්‍ය තත්ත්වයක්. එතකොට SA node එක තියෙන්නේ මෙන්න මේ ඉහළ දකුණු පැත්තට බර වෙන්න SA node එක තියෙනවා. SA node එකෙන් තමයි මෙන්න මේ heart එකේ ක්‍රියාකාරීත්වයට වැදගත් වෙන විද්‍යුත් ආවේගය නිපදවන්නේ. ඊට පස්සේ ඒක එයා එවනවා මෙන්න මේ AV node එකට. AV node එකට එන්නේ මෙන්න මේ internodal pathways හරහා. ඊට පස්සේ bundle of his සහ bundle branch ඔස්සේ මේ impulse එක වේගයෙන් පල්ලෙහාට එනවා. ඊට පස්සේ bundle branch දෙකට බෙදෙනවා right bundle සහ left bundle branch විදිහට. ඊට පස්සේ Purkinje fiber ඔස්සේ මෙන්න මේ impulse එක අර ඇතිවෙච්ච විද්‍යුත් ආවේගය මෙන්න මේ heart බිත්තිය පුරා පැතිරවීම සිද්ධ කරනවා. එතකොට තමයි මෙන්න මේ heart බිත්තියේ සංකෝචන වීම සහ ඉහිල් වීම සිද්ධ වෙන්නේ ඒ ඉලෙක්ට්‍රිකල් ඇක්ටිවිටියට අනුරූපව. එතකොට මෙන්න මේ SA node එකකින් impulse එකක් යන්නේ කළා atrial depolarization එක සිද්ධ වෙනකොට අපි කිව්වා මෙන්න මේ විදිහට P wave එක ඇති වෙනවා කියලා. ඊට පස්සේ මෙන්න මේ PQ segment එක ඇති වෙන්නේ මෙන්න මේ internodal pathways හරහා impulse එක ගමන් කරනකොට සහ මෙන්න මේ AV node එක impulse එක යනකොට යන කාලයේදී depolarization එක වෙනකොට සිද්ධ වෙන nodal delay එක කියලා කිව්වා. ඊට පස්සේ මොකද වෙන්නේ? QRS complex එක ඇති වෙනවා. මෙන්න මේ QRS complex එක ඇති වෙන්නේ මෙන්න මේ ventricle වල depolarization එක සිද්ධ වෙනකොට. එතකොට ventricle වල depolarization එක ප්‍රධාන කොටස් තුනකට තමයි සිද්ධ වෙන්නේ. එකක් තමයි මෙන්න මේ ventricle වල මෙන්න මේ ventricle අතර පිටින septum එක මොකද වෙන්නේ? ඉස්සෙල්ලාම depolarization එක සිද්ධ වෙනවා. හේතුව තමයි මේ එන impulse එක ඉස්සෙල්ලාම යන්නේ මෙන්න මේ වම් පැත්තට. වම් පැත්තට ගිහිල්ලා වම් bundle branch ඔස්සේ මේ පැත්තට ගිහිල්ලා ඊට පස්සේ තමයි මේ දකුණු පැත්තට impulse එක එන්න පටන් ගන්න. එතකොට ඉස්සෙල්ලාම මේ septum එක depolarization වෙනවා. මෙන්න මේ වම් පැත්තේ ඉඳලා මෙන්න මේ දකුණු පැත්තට left ventricle එක පැත්තේ ඉඳලා right ventricle එක පැත්තට තමයි ඉස්සෙල්ලාම depolarization එක සිද්ධ වෙන්නේ. එතකොට මෙන්න මේ depolarization එක තමයි මෙන්න මේ Q wave එකෙන් අපිට නිරූපණය වෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ ventricle වල major part එක depolarization එක සිද්ධ වෙනවා. මෙන්න මේ විදිහට ඉහළ සිට පහළට දෙවෙනි ඉස්සෙල්ලාම සිද්ධ වෙන්නේ මේක. ඊට පස්සේ දෙවෙනි එකට සිද්ධ වෙනවා මෙන්න මේ විදිහට මෙන්න මේ ventricle වල major part එක මෙන්න මේ ඉහළ සිට පහළට. එතකොට මේ ඉහළ සිට පහළට සිද්ධ වෙන මෙන්න මේ ventricle major part එකේ depolarization එක තමයි මෙන්න මේ R wave එකෙන් අපිට නිරූපණය වෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ base එක ventricle වල base එක depolarization එක සිද්ධ වෙනවා ඉහළ දිශාවට. ඒක තමයි මේ S wave එකෙන් නිරූපණය වෙන්නේ. ඊට පස්සේ තමයි අපේ පොඩි කාලෙම දැන් මේ සම්පූර්ණයෙන්ම මේ heart muscle එක සම්පූර්ණයෙන්ම depolarization වුණාම ධන විදිහට ආරෝපණය වෙනවා විද්‍යුත් වෙනසක් ඇති වෙන්නේ නැති නිසා මෙන්න මේ විදිහ isoelectrical line එකක් ST segment එක විදිහට දකින්නේ අන්නේ කාලේ කිසිදු විභව වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. ඊට පස්සේ මොකද වෙන්නේ? T wave එක ඇති වෙනවා. T wave කියන්නේ repolarization එක සිද්ධ වෙනවා. එතකොට heart muscle එක contract වෙද්දී තමයි depolarization එක සිද්ධ වෙනවා කියවේ. ඒක තමයි මෙන්න මේ QRS complex එකෙන් ඇති වුණේ. ඊට පස්සේ contraction එක සිද්ධ වෙලා ටික වේලාවකට පස්සේ තමයි ඉහිල් වෙන්නේ. එතකොට ඔය ටික වේලාවක් අර තියෙන කාලේ තමයි මේ ST segment එකෙන් නිරූපණය වෙන්නේ. ඊට පස්සේ ඉහිල් වෙනකොට තමයි repolarization එක සිද්ධ වෙන්නේ. උත repolarization එක සිද්ධ වෙනකොට තමයි මෙන්න මේ T wave එක ඇති වෙන්නේ. එතකොට මෙන්න මේ major part එක depolarization එක තමයි අපි R wave එකෙන් දැක්කේ. base එක depolarization වෙන එක S wave එකෙන් දැක්කා. ඊට පස්සේ repolarization wave එක තමයි T එකෙන් දැක්කේ. එතකොට මේ
ඩීපෝලරයිසේෂන් එක වෙන්නේ ඇතුලේ ඉඳලා එළියට. ඒ කියන්නේ එන්ඩෝකාඩියම් එකේ ඉඳලා පෙරිකාඩියම් එකට තමයි ඩීපෝලරයිසේෂන් එක සිද්ධ වෙන්නේ. හැබැයි රීපෝලරයිසේෂන් එක සිද්ධ වෙන්නේ මෙන්න මේ එළියේ ඉඳලා ඇතුළට. ඒ කියන්නේ පෙරිකාඩියම් එකේ ඉඳලා එන්ඩෝකාඩියම් එකට තමයි රීපෝලරයිසේෂන් එක සිද්ධ වෙන්නේ. එතකොට මේක ওই විදිහට තමයි අනේ මේ ventricle වල depolarization එක සහ repolarization එක සිද්ධ වෙන්නේ. එතකොට අපි අද කතා කරන්නේ මෙන්න මේ major part එකේ වෙන depolarization එක. ඒ කියන්නේ R wave එක ගැන. එතකොට R wave එකේ ඇත්තටම මතක තියාගන්න තියෙන පොඩි ටිකක් එක තමයි මෙන්න මේ AVR lead එකේ R wave එක මොකද වෙන්නේ negative වෙනවා. හේතුව AVR lead එකේ R wave එක negative වෙනවා. AVR R wave එක මොකද වෙන්නේ negative වෙනවා. මෙන්න මේ විදිහේ negative R wave එකක් තමයි මෙයාගේ අපිට දැක ගන්න වෙන්නේ. එතකොට AVR lead එක ගත්තාම මොකද එයාගේ P wave එකත් අනිත් පැත්තට තමයි තියෙන්නේ. ඊට පස්සේ T wave එකත් අනිත් පැත්තට තමයි තියෙන්නේ. හේතුව මොකද්ද AVR එක කියන්නේ මෙන්න මේ right side එක. අපේ මෙන්න මේ right side එක right arm එක මොකද කරන්නේ positive කරපුවාම මෙන්න මේ පැත්තට electrical activity එකක් ඇති වෙනවා. අයින්තෝස් triangle එක අපි දන්නවා Wilson center එකට සාපේක්ෂව මේ පැත්තට electrical line එකක් ඇති වෙනවා. එතකොට මේ electrical activity එකට විරුද්ධ දිශාවට තමයි මේ SA node එකෙන් ඇති වෙන impulse එක මේ ගමන් කරන්නේ. එතකොට මොකද වෙන්නේ? P wave එක මේ දිශාවට නෙවෙයි තියෙන්නේ එතනින් විරුද්ධ. ඒ axis එකට විරුද්ධ. ඒක නිසා තමයි මේ negative deflection එකක් ආවේ. ඊට පස්සේ Q wave එක මොකද වෙන්නේ? Q wave එක positive උනේ මෙන්න මේ left side එකේ ඉඳලා right පැත්තට තමයි යාගේ Q wave එක ඇති වෙන්නේ. ඒක නිසා මොකද වෙන්නේ? මේ electrical line එක තියෙන දිශාවට තමයි මේ Q wave එක ඇති වෙන්නේ. ඒක නිසා වෙන්න positive deflection එකක් දැක්කා. ඊට පස්සේ R wave කියන්නේ ඉහළ සිට පහළට R wave එක ඇති වෙන්නේ ඉහළ ඉඳලා පහළට. ඒ කියන්නේ මේ electrical axis එක තියෙන දිශාවට විරුද්ධව. ඒකින්ද මෙන්න negative R wave එකක් දැක්කා. ඊට පස්සේ major part එක ඉවරුණා. ඊට පස්සේ base එක depolarization වෙන්නේ පහළ සිට ඉහළට. ඒ කියන්නේ මෙන්න මේ right arm එක positive කරලා තියෙන වෙලාවෙ ඇති වෙන AVR lead එක දිශාවටමයි. ඒක නිසා මෙන්න S wave එක positive විදිහට දැක්කා. ඊට පස්සේ repolarization wave එක සිද්ධ වෙන්නේ කොහොමද? එළියේ ඉඳලා ඇතුළට යනවා repolarization එක. repolarization එක කියන්නේ ඍණ කරන්ට් එක. ඍණ කරන්ට් එක මොකද වෙන්නේ? මෙන්න මේ ධන අග්‍රයේ දිශාවටමයි. ධන අග්‍රයේ electrical activity එක තියෙන දිශාවටම ඍණ අග්‍රයේ ඍණ කරන්ට් එකක් යනවා කියන්නේ ඒක negative විදිහට තමයි ආ දකින්නේ. ඔන්න ඔය විදිහට තමයි AVR එකේ මෙන්න මේ R wave එක මොකද වුනේ negative වුනේ. ඊට පස්සේ අපි දකිනවා V1 වල මොකද වෙන්නේ? V1 වල R wave එක S wave එකට වඩා කුඩයි. මෙන්න මේ විදිහේ wave form එකක් තමයි V1 වල තියෙන්නේ. එතකොට V1 වල අපි දන්නවා P wave එක ඇත්තට මේ විදිහට නෙවෙයි තියෙන්නේ. මෙන්න මේ විදිහේ biphasic P wave එකක් තමයි V1 වල තියෙන්නේ. එතකොට V1 වල R wave එක ඇත්තටම මේ R wave එකේ උස වෙන්න ඕනේ වෙන්න මේ 0.4 මිලිවෝල්ට් වලට වඩා අඩු වෙන්න ඕන. 0.4 මිලිවෝල්ට් කියන්නේ පොඩි කොටු මොකද වෙන්නේ? පොඩි කොටු නම් 4කට වඩා ඒ කියන්නේ small square නම් 4කට වඩා අඩු වෙන්න ඕන. එතකොට V1 වල R wave එක හැම වෙලාවකටම R wave එක මොකද වෙන්නේ? කුඩා වෙනවා වෙන්නේ මේ V1 වල S wave එකට වඩා. ඔන්න ඕක තමයි V1 වල විශේෂත්වය. එතකොට V1 වල මෙන්න මේ විදිහට Q wave එකක් තියෙන්නේ නැහැ. V1 වල Q wave එකක් අපිට දැක ගන්න නැහැ. එතකොට ඕක තමයි විශේෂත්වය. මොකද්ද? V1 වල R wave එක මිලිවෝල්ට් 0.4ට වඩා අඩුයි. මිලිවෝල්ට් 0.4ට වඩා අඩුයි කියන්නේ පොඩි කොටු 4ට වඩා අඩුයි. ඒක හැම වෙලාවෙම S wave එකට වඩා කුඩයි. ඊට පස්සේ තමයි අපි මෙන්න මේ විදිහට තියෙන V1, V2, V3, V4, 5, V6 මේ තියෙන්නේ අපේ මොනවද? precordial leads. එහෙම නැත්නම් chest electrode මොකද වෙන්නේ? ඒගොල්ලෝගේ electrical activity එක තියෙන්නේ මෙන්න මේ යාලා positive කරපුවාම ඒගොල්ලෝගේ දිශාවට තමයි තියෙන්නේ. එතකොට අපි අපේ
ඉලෙක්ට්‍රිකල් ඇක්ටිවිටි එක මේ විදිහට පිහිටන්නේ අපේ heart එකේ විභවය විල්සන් සෙන්ටර් එකට සමාන වුණොත් මේ heart එකේ විභවය බිඳුවක් වුණොත් මේ පැත්තට තමයි ඉලෙක්ට්‍රිකල් ඇක්ටිවිටි එක පිහිටන්නේ. ඒ කියන්නේ අපි මේ තිරස්තලයේ මොකද වෙන්නේ? මෙන්න මේ විදිහට මේගොල්ලොන්ගේ ඉලෙක්ට්‍රිකල් ඇක්ටිවිටි එක පිහිටද්දී මෙන්න මේ R wave එක බලන්න. R wave එකේ දිශාවත් මේ ඉලෙක්ට්‍රිකල් ලයින් තියෙන දිශාවටම තමයි තියෙන්නේ. හැබැයි මොකද වෙන්නේ? මෙන්න මේ පැත්තේ සෛල වලට වඩා මෙන්න මේ heart එකේ මෙන්න මේ right side එකේ සෛල වලට වඩා මේ පැත්තේ muscle mass එක වැඩි. බිත්තියේ සෛල බිත්තියේ ඝනකම වැඩි. ඒක නිසා මොකද වෙන්නේ? මේ V1 වලට සාපේක්ෂව මේ පැත්තට යනකොට V6 වලට යනකොට මේ පැත්තට ඇති වෙන ඉලෙක්ට්‍රිකල් ඇක්ටිවිටි එක වැඩි වෙනවා. එතකොට මේ V1 වල ඉඳලා V6 වලට යනකොට මොකද වෙන්නේ? මේ R wave එකේ උස ක්‍රමානුකූලව වැඩි වෙනවා. R wave එකේ උස ක්‍රමානුකූලව වැඩි වීගෙන යනවා. එතකොට V1 වල ඉඳලා V6 වලට යනකොට මේ R wave එකේ උස වැඩි වීම අපි කියනවා R wave progression එකක් කියලා. එතකොට V1, V2, V3, V4, V5, V6. එතකොට මෙන්න මේ විදිහට අපි මෙයාගේ ඔන්න ඔය විදිහට මොකද වෙන්නේ? මෙයාගේ R wave එකේ උස ක්‍රමානුකූලව V1 වල ඉඳලා V6 වලට යනකොට ක්‍රමානුකූලව වැඩි වෙගෙන යනවා. ඊට පස්සේ S wave එක අඩු වෙගෙන යනවා. S wave එකේ උස ක්‍රමානුකූලව මොකද වෙලා තියෙන්නේ? අඩු වෙගෙන යනවා. S wave එකේ උස අඩු වෙගෙන යනවා. R wave එකේ උස වැඩි වෙගෙන යනවා. එතකොට V4, V5, V6 මේ මෙතනින් එහාට යනකොට R wave එකේ උස සාමාන්‍යයෙන් මෙන්න මේ විශාල කොටු දෙකකට වඩා වැඩි වෙන්න ඕන. විශාල කොටු දෙකයි කියන්නේ මිලිවෝල්ට් නම් එකයි. මිලිවෝල්ට් එකකට වඩා වැඩි වෙන්න ඕන. විශාල කොටු දෙකකට වඩා වැඩි වෙන්න ඕන. ඒ කියන්නේ large squares දෙකකට වඩා වැඩි වෙන්න. පොඩි කොටු ගත්තොත් පොඩි කොටු නම් 10කට වඩා වැඩි වෙන්න ඕන. ඒ කියන්නේ small squares 10කට වඩා වැඩි වෙන්න. ඒ කියන්නේ මේක මිලිවෝල්ට් වලින් ගත්තොත් ඇත්තටම මිලිවෝල්ට් එකකට වඩා වැඩි. ඒ කියන්නේ මිලිවෝල්ට් එකකට වඩා වැඩි කියන්නේ මෙන්න මේ R wave එකේ උස මෙන්න මේ විදිහට ලොකු කොටු දෙකකට වඩා අනිවාර්යයෙන්ම මේගොල්ලොන්ගේ වැඩි වෙනවා. කියන්නේ පොඩි කොටු 10කට වඩා වැඩි. ඊට පස්සේ V6 වලදී මේකේ උපරිමාගය මෙන්න මේ පොඩි කොටු 25ක් එහෙම නැත්නම් ලොකු කොටු 5ක් වෙන්න ඕන. ඒක ලොකු කොටු 5කට වඩා අඩු වෙන්න ඕන. එහෙම නැත්නම් small square නම් 25කට වඩා අඩු වෙන්න ඕන කියලා කියනවා. එහෙම නැත්නම් ඊට වඩා වැඩි වෙනවා කියන්නේ මෙන්න මේ left side එකේ විත්තිය ඝනකම වැඩි වුණා වගේ ඒ වගේ අදහසකට අපිට යන්න පුළුවන්. එතකොට මෙන්න මේ විදිහට අනිවාර්යයෙන්ම V6 වල ලොකු කොටු දෙකකට වඩා වැඩි හැබැයි 5කට වඩා අඩුයි. එතකොට පොඩි කොටු නම් 10කට වඩා වැඩි 25කට වඩා අඩු වෙන්න ඕන normal R wave එකට. එතකොට ওই ටික අපි අනිවාර්යයෙන්ම මතක තියෙන්න ඕන. ඊට පස්සේ අපේ limb leads ගත්තාම limb leads වර්ග දෙකක් තියෙනවා අපේ AVR, AVF, AVL කියන unipolar limb leads. ඊට පස්සේ lead 1, lead 2, lead 3 කියන bipolar limb leads. එතකොට මේ හැම එකකම ඒ කියන්නේ limb leads වල R wave එක මොකද වෙන්න ඕනේ? limb leads වල R wave එක වෙන්න මේ ලොකු කොටු එකකට වඩා වැඩි වෙලා තියෙනවා. ඒ කියන්නේ පොඩි කොටු නම් 5කට වඩා වැඩි වෙලා තියෙනවා. ඒ කියන්නේ මිලිමීටර් නම් 5කට වඩා වැඩි වෙලා තියෙනවා. ඇත්තටම මිලිවෝල්ට් 0.5කට වඩා වැඩි වෙන්න ඕන කියන එක තමයි ඔය කියන්නේ. ඒ කියන්නේ මැග්නිටියුඩ් එකනේ බලන්නේ අපි R wave එකෙන්. එතකොට මිලිවෝල්ට් 0.5කට වඩා වැඩි වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට limb leads වල මිලිවෝල්ට් එකට වඩා වැඩි වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට precordial leads. ඒ කියන්නේ
4 5 6 වලට වගේ යනකොට. හැබැයි සමහරක් අයගේ මෙන්න මේ V5 වලට වඩා V6 වල R wave එකේ උස සමහර වෙලාවට මෙන්න මෙහෙම වැඩි වෙගෙන ගිහිල්ලා මෙහෙම අඩුවක් දැක ගන්න පුළුවන් වෙනවා. ඒකට හේතුව තමයි මේ අපි සම්බන්ධ කරන ඉලෙක්ට්‍රෝඩය සමහරක් වෙලාවට මේ heart එක සහ ඉලෙක්ට්‍රෝඩ් දෙක අතර මොකද වෙන්නේ සමහරකට මේ ලං එකේ කැලක් සෙට් වෙන්න පුළුවන්. එතකොට මෙන්න මේ ලං එක නිසා මොකද වෙන්නේ මෙන්න මේ ඉලෙක්ට්‍රිකල් ඇක්ටිවිටි එක මාස්ක් වෙන්න පුළුවන්. වෙහෙලා යන්න පුළුවන්. මොකද වෙන්නේ එතකොට මේ R wave progression එක සමහර වෙලාවට අඩුවීමක් දැක ගන්න පුළුවන්. එතකොට ඔන්න ඔය ටික තමයි අපි අනිවාර්යයෙන්ම R wave එකකදී දැනගන්න ඕනේ. ඔය ටික අනිවාර්යයෙන්ම මතක තියෙන්න ඕන. එතකොට ඔය normal condition එක ඔය විදිහට වෙනකොට ඊට වඩා වෙනස් වුණොත් අපිට දැනගන්න පුළුවන් මෙන්න මෙයාගේ R wave එකේ ප්‍රශ්නයක් තියෙනවා. R wave එක වෙනස් වෙලා තියෙනවා. එහෙනම් අපි ඒ මත පිළිලා නිගමන වලට එළඹෙනවා මේක වෙලා තියෙන්නේ මේ නිසා වෙන්නේ නැති නේද කියලා. එතකොට අනිවාර්යයෙන්ම AVR එකේ R wave එක නෙගටිව්. ඊපස්සේ V1 එකේ R wave එක මිලිවෝල්ට් 0.4ට වඩා අඩු වෙනවා. මිලිවෝල්ට් 0.4ට වඩා අඩු වෙනවා. ඒක S wave එකට වඩා මොකද වෙලා තියෙන්නේ? R wave එක කුඩා වෙලා තියෙනවා. ඊට පස්සේ V1 වල ඉඳලා V6 වලට යනකොට මොකද වෙලා තියෙන්නේ? R wave එක ක්‍රමානුකූලව වැඩි වෙලා තියෙනවා. උස S wave එක අඩු වෙලා තියෙනවා. ඊට පස්සේ සමහරක් වෙලාවට V5 වලට වඩා V6 වල අඩු වෙන්න පුළුවන්. ලං එකෙන් මොකද වෙන්නේ? ලං ටිෂු වලින් මේ ඉලෙක්ට්‍රිකල් ඇක්ටිවිටි එක මාස්ක් කරනවා. හැබැයි අපේ ප්‍රිකෝඩියල් ලීඩ්ස් වෙන V4 V5 V6 ගත්තාම R wave එක පොඩි කොටු 10කට වඩා අනිවාර්යෙන් වැඩි වෙනවා. එහෙම නැත්නම් ලොකු කොටු නම් 2කට වඩා වැඩි වෙන්න ඕන. V6 වලදී ඒක උපරිම පොඩි කොටු 25යි. එහෙම නැත්නම් ලොකු කොටු නම් 5යි. ලොකු කොටු 5කට වඩා අඩු වෙලා 2කට වඩා වැඩි යගේ එක තමයි R wave එක normal නම් පිහිටන්න ඕන. ඊට පස්සේ limb leads ගත්තාම limb leads හැම එකම R wave එක මිලිමීටර් 5කට වඩා වැඩි වෙන්න ඕන. ඒ කියන්නේ මිලිවෝල්ට් 0.5කට වඩා R wave එකේ උස වැඩි වෙන්න ඕන. මම හිතනවා මේක පැහැදිලි වෙන්නේ නැති. මේක තමයි normal R wave එකක ලාක්ෂණික වෙන්නේ.